Good morning. මගේ නම ක්‍රිෂ්. Welcome to Sinhala Digital. අද අපි බලමු කොහොමද Quora account එක create කරන්න විදිය. Quora කියන්නේ social media networking platform එකක්. ඒක Facebook, LinkedIn ඒ වගේ platform එක compare කරොත් ඒක ටිකක් වෙනස්. ඒක වෙනස් හේතුව Quora-යින් ඔය questions ආනවා ඒකට answers ගොඩක් ඔයාලට ගන්න පුළුවන්. අනිත් පැත්තේ ඔය අනිත් කට්ටියගේ questions උත් ඔය ගිහලා answer කරලා ඒකට උත්තර ගන්න පුළුවන්. So ඒකලේසි Quora account එක Google account එක තියෙනවා නම් ඔය browser එකේ තියෙන login වෙලා තියෙන Google account එකෙන් ඔයාලට login වෙන්න පුළුවන්. නැත්නම් through Facebook උත් ඔයාලට account එක create කරලා login වෙන්න පුළුවන්. හරි. දැන් මගේ account එක මම පෙන්නන්නම්. මේක මගේ profile එක. So මේ වීඩියෝ එකෙන් අපි කරන්න යන්නේ මේ Quora කොහොමද අපි questions අහන්නේ, අපි කොහොමද අනිත් කටි questions ට answer කරන්නේ, ඊට පස්සේ අපි කොහොමද මේ Quora space එකක් create කරන්නේ. ඒ කියන්නේ Facebook එක තියෙනවානේ Facebook page කියලා. ඒ වගේ Quora එකක් තියෙනවා Quora space කියලා වෙන ඔයගේ page එකක්. So ඒ page එකේ තමගේ page එකට ගියොත් ඔයාලා බලන්න පුළුවන්. හරි. So ඒක LinkedIn Facebook වගේ ඒ features ඔක්කොම තියෙනවා. ඒක වෙනස් ක්‍රමය තමයි ඔයාලට මේ සම්පූර්ණ බේස් වෙලා තියෙන questions and answers. ඔය නිකන් post උත් මේ වගේ තියෙන website links post උත් මම දානවා. ඒ post උත් ඔයාලට දාන්න පුළුවන්. නැත්තම් අනිත් කට්ටියගේ questions ඔයා answer කරන්න පුළුවන්. So මේ වෙන එකනේ කාලා තියෙන question එක. So මට මේක answer කරොත් මට ගොඩක් traffic එනවා. නැත්තම් මට මේ questions add කරගන්නත් පුළුවන්. So අපි ටිකක් අපි බලමු මුලින් කොහොමද questions එක add කරන්න කියලා. questions add කරන්න කියන්නේ profile එකකින් ඔයාලට තියෙන මොන ප්‍රශ්න තියෙනවා නම් ඒක directly question එක අහලා ඔය කට්ටිය choose කරන්න පුළුවන් ඒ answers උත් ගෙන්න ගන්න. හරි බලමු question එක how to feed your birds at home in 2021. Like roughly නිකන් sample question එක අපි ආලා බලමු කොහොමද උත්තර එනවා කියලා. අනිත් එක දැන් මේ වගේ question එකක් කවුරු ආලා තියෙනවා නම් ඒ Quora එකෙන් ඔයාලට ආපහු ඒක duplicate කරන්න දෙන්නේ නැහැ. ඔයා මේ question එක wordings එක මාරු කරලා අහන්න ඕනේ. add question click කරුවොත් මේ Quora suggestion එක දෙනවා English එක පොඩ්ඩක් ඒ grammatical corrections check කරලා Quora වලට suggestion එක දෙනවා. So මේක පොඩ්ඩක් suggestion ගොඩක් දුරට ඔයාලට තියෙන use suggestion option එක තමයි choose කරන්න. Right. මේ question එක accept කරලා තියෙන්නේ. So verify these topics. ඒ කියන්නේ මේ මොන සම්බන්ධයද මේ question එක ඔයාලා තියෙන්නේ. අපි ආලා තියෙන්නේ birds, animals පැත්තේ තමයි මේ question එක ආලා තියෙන්නේ. අනිත් එක select any topics that describe the question. It's very important. We food kama pet what type of how do you feed the food pets ඊට පස්සේ pet birds aircraft choose කරන්න එපා, poultry choose කරන්න එපා, wild bird feeding animals. මේක choose කරනකොට මේ වගේ questions ට උත්තර දීලා තියෙන කට්ටියගේ information ඔයාලට දැන් පෙනෙනවා මේ screen එකේ. So ඒකට කට්ටිය suggested writers වල 25ක් වලට choose කරන්න පුළුවන්. මේකක් choose කරොත් මේකක් වෙනවා. දෙකක්. So අපි 25ක් choose කරන්න අවශ්‍ය නැහැ. අපි ඕන 5ක් 10ක් normally අපි 10ක් choose කරොත් මේ කට්ටිය ඒ 5ක් විතර 5 දෙනෙක් විතර උත්තර දෙයි. So ඒ විදිහට තමයි ඒක ගොඩක් choose කරනකොට බලන්න ඕනේ මේ answers කොච්චරද. මේ 300 answers 300 දීලා තියෙනවා. මේ 108ක් මේක 240ක්. So ඒ වගේ කට්ටිය මේ ඔයා මේ 28 answers එච්චර ඒක මේ අවශ්‍යක් නෑ. එච්චර answers දෙන්න මේ 2000ක් 700ක් විතර මෙයා දෙලි තියෙනවා. ඒ වගේ ඔය නිකන් select කරලා choose කරන්න. මේ කට්ටිය කොට answers ඕනේ කියලා. So ඒක මේ choose කරලා ඊට අපි දැන් අපි choose කරමු 10ක් වගේ. Okay. So 10ක් choose කරලා තියෙනවා නම් ඔය මේ උඩ පෙන්නන අපි 11ක් choose කරලා තියෙන එක ඇති. අපි done එක click කරාන් පස්සේ right. දැන් ඔයා ඉල්ලලා තියෙන question එක මේ feed එක ඔයාගේ feed එකේ appear වෙනවා. අනිත් කට්ටියගේ feed එකත් appear වෙනවා. So කැමති කට්ටිය මේකට උත්තර දෙනවා. ගොඩක් දුරට ඔයාලට පැය දෙකකින් ඇතුළේ උත්තරයක් එනවා. දැන් මේ question එක expire වෙන්නේ නැහැ.
සමහරවිට අද අපි question එකට මේ question එකට සති එකක් දෙකක් ගියන් පස්සෙත් ඔයාලට උත්තර මේම ලැබෙනවා. සමහරවිට උත්තර 50ක් වෙන්න පුළුවන්, උත්තර 100ක් වෙනවා වෙන කට්ටියෙන් ඔයාලට. ඒ වගේ මේ field එකෙන් ඉන්න experts කියන්නේ birds feeding. අපි choose කරන්නේ ඒ කට්ටිය අමතරව අනිත් කට්ටියට ඔය questions reply කරලා ඔයාලට community එක හදා ගන්න පුළුවන්. ඔය traffic එක එනවා ඔය profile එකට. right ඒක තමයි questions answer කරන ask questions කොහොමද අපි මේ add කරන විදිය. දැන් අපි බලමු ඔය කොහොමද question answer කරන්න කියලා. so මේක සමහර questions 3 answers given. so ඒක ප්‍රශ්නයක් නෑ. සමහර questions no answers given question උත් තියෙනවා. feed එක scroll down කරනකොට එනවා. so අපි මේ tutorial එක අපි නිකන් මේකට අපි ලේසි විදිය questions අපිට දන්න උත්තර දෙන්න පුළුවන් විදිය questions ට විතර අපි answers දෙන්න බලමු. right so how can I make my kids happy without a lot of money? so ඒක very straightforward but ඔය දෙන්න answers ඒක useful වෙන්න ඕන community එකට. නිකන් එතන ගිහලා ඔය affiliate links නැත්තම් වෙනම product links ඔය promote කරන්න ගියොත් Quora ගොඩක් දුරට ඔයම ban කරයි profile එකකින්. so ඒක නිසා product links එම space එකම ඊළඟ step එක කියලා දෙන්නම් කොහොම space එක open කරන්න විදිය. එතන තමයි ඔයගේ ඕනනම් ඔය affiliate link product links එකෙන් promote කරන්න පුළුවන්. but normal අනිත් කට්ටියගේ ප්‍රශ්න උත්තර දෙන්නකොට නැත්තම් ඔය question ask කරලා ඒකට comments දෙන්නකොට කවදාවත් ඔය product links affiliate links දාන්න එපා. Quora එක spam කරලා මේ ඔය account එක block කරනවා. so මේ question ට අපි උත්තරයක් දෙමු. how can I make my kids happy without money? I can show a lot of love and spend time with them play the games they play, be like a kid while spending time with them. so ඒ වගේ ඔයාලට නිකන් හිතලා ඔය ආන්සර් කරන්න. so මේ ආන්සර් කරනකොට මේ තියෙන වාසිය මම දන්නවාද? මේ වගේ අපි ආන්සර් කරනකොට spelling mistakes එම තියෙනවා ඒක correct කරගන්න. okay ඒක choice එක දෙක choose කරන්න පුළුවන්. ඒක spelling mistake එක තියෙනවා can එක edit කරන්න පුළුවන් ආයතන තියෙනවා edit answer spelling mistake නැති english එක හරියට තියෙන විදිහට ඔය communicate කරන්න update. okay so මේ උත්තරට මේ අපි මේ විදිහට අපි questions ට උත්තර දෙන්නකොට අපිට audience එකක් build වෙනවා. අපි profile එකට අපි අනිත් එක අපි followers ගොඩක් එනවා. ඒක නිසා අපි business එක අපි promote කරන්න පුළුවන්. දැන් ඊළඟ step එකට යන්නේ අපි business එක කොහොමද මේ Quora එකෙන් promote කරන්නේ? දැන් Quora එකෙන් side එක බැලුවද මගේ page එක මම පෙන්නුවා ආයට. මේක තමයි මගේ digital nomad ventures කියලා space එක. so මට තියෙන digital marketing agency තියෙනවා. මෙතන මගේ website links මම දීලා තියෙනවා. so ඒ කවුරු මෙතන click කරොත් automatically මට website එකේ traffic එනවා. so මම ලියන blogs links මම මෙතන share කරනවා. so ඒ වගේ ගොඩක් දේවල් videos ඒ වගේ ගොඩක් දේවල් මම මේ space එකෙන් operate කරනවා. so it's very useful මේ space එක ගත්තොත්. so අපි මේ වගේ space එක අපි කොහොමද create කරන්න විදිය තමයි බලන්න යන්නේ. ඔය මෙතන ගිහලා create space click කරන් පස්සේ දෙනවා නම දෙන්න space එකට. එතන අපි choose කරමු Sinhala digital කියලා example. okay unavailable. then අපි ගමු Sinhala nomad. okay 1 now මේ යත්තම් පස්සේ 1 දැම්මේ because ඒ නම ඒක සර පාවිච්චි කරොත් ඊළඟ සර පාවිච්චි කරන්න බෑ. so ඒක නිකන් මේක sample විතරක්. so ඔයගේ brand name එක ඔය දාන්න. so මෙතන බලමු this is dedicated to tutorials. okay so අපි මේක මේ channel එක create කරන් පස්සේ අපි ඕන විදිහට විමාර කරන්න පුළුවන්. කිසිම ගැටලුවක් නෙමෙයි.
අපි create කරමු මේක page එක create කරලා අපි මේක මගේ default moderators විදිහට එනවා but ඔයගේ account එක වෙන moderator set එකක් වෙන්නයි ඔයාලට ඕන එකක් හොයි choose කරලා accept කරන්න moderator කියන්නේ ඒක අනිවාර්යයෙන් එකිනෙක හරි choose කරන්න ඕනේ කවුරු හරි contribute කරන්න ඕනේ space එකට right දැන් අපි Quora space එක create වුණා so මෙතන දැන් අපි කරන්න පොඩි designs කරන්න ඕනේ ඔය logo දාන්න ඕනේ ඊට පස්සේ background image එකක් මෙතන දාන්න ඕනේ so ඒක ගොඩක් lazy අපි කියන edit visuals කියලා space color වුණා වල change කරන්න පුළුවන් අපි ඕන මේ blue කරන්න පුළුවන් icons එක ඔයාලට ඒක Canva වල තියෙනවා ඇති ඒකෙන් මේ ඕන ඔය logo එක choose කරන්න පුළුවන් මෙතන මම design කරලා තියෙනවා එකක් මේ logo එකක් මේක මම download කරගන්නම් right banner වොන්නම් මෙතන ඔයාලට මේකන් sample විතරක් කරන හරියට dimensions අරගෙන ඔය banner එක හදාගන්න background එක so නිකන් මේ වීඩියෝ එක විතරක් tutorial video එකට මම rough banner එකක් template එකක් choose කරලා මම background එක upload කරනවා right okay stuck on the machine right මේකත් අපි download කරමු so මෙතන බලමු කොහොමද අපි මේක set කරන්න විදිය right icons කියලා මෙතන edit icon click කරන් පස්සේ මේ pen sign එක මම link එක තියන්නම් Canva link එක designing ඒ link එක so ඔයාලට ඒක පාවිච්චි කරන්න පුළුවන් right ඒක හරි මේ mark change වෙනවා මේක බලන්න load වෙනවා okay so ඊට පස්සේ ඔයාලට මෙතන ගිහලා background එක choose කරන්න පුළුවන් okay so I'm done background එක ආවා image මම හිතන්නේ logo එකට resolution ඒකත් okay දාන්න right ඒක sample විතරක් so page එක design එක ඔය මේ විදිහට ඔයාලට logo එක දාගන්න පුළුවන් background banner එකකුත් දාගන්න පුළුවන් ඊට පස්සේ ඔය content එක create a post ඊළා hi how are you just මේක මගේ account නිසා නම් post එකම create කරනවා මේ direct question උත්තර උන answer කරන්න how do I get more followers to my Quora account right මේ මහල ඔයාලට ඕන පින්තූරයක් දාන්න පුළුවන් so අපි එතන නිකන් for roughly ඔයාලට මම මේ කිව්ව විදිහට අපි මේ පින්තූර දාමු මෙතන sample and some post right so මේ විදිහට මේ contacts එක ඒකට Quora ගොඩක් දුරට request කරයි මේක public initially පටන් ගන්නකොට අනිවාර්ය ඔයගේ followers ඊට පස්සේ contributors ඒ වගේ හදා ගන්න ඕනේ but මේ වගේ දැන් මම උත්තර ආලා තිනවා ගොඩක් දුරට privacy ඇතුලේ මට මේ question එකට ගොඩක් replies එනවා so මේකේ so මෙතන ගොඩක් ඔයාලට මේ තියෙන වාසිය මොකක්ද දන්නවද මේක දැන් page එක ඔයා හදාගෙන post දාලා traffic එක generate කරනකොට ඔයාලට ඔය profile එක මුලින් හදාගන්න so ඒක දැන් අපි මේ logos දාගත්ත එතන ඔයගේ website link ඔක්කොම වලට දෙන්න පුළුවන්. එතන ඔය website details ඔක්කොම මෙතන තියෙන details are right. මෙතන ඔයගේ information එක ඔක්කොම මේ එලා hi this is a space dedicated to
Sinhala tutorials. මේව දාලා ඊට පස්සේ මේක තමයි මගේ වෙබ්සයිට් එක. මම වෙබ්සයිට් හදන්න එක නා social media marketing කරනවා. so මගේ contact details මේ description තියෙනවා. so ඔයාලට මොනවාරි මගේ services දමක website development, content marketing, content writing ඒවා මොනවාරි ඕන නම් මට contact කරන්න. මාව contact කරන්න. ගොඩක් clients මම handle කරනවා මේ ලංකාවෙන්. so මෙතන ඔයාලට පුළුවන් මේ විදියට enter URL. right. මේ add කරන් පස්සේ update. so website link එක automatically මේ space එකට add වෙනවා under description column එක. මේ තියෙන so ගොඩක් කට්ටිය මෙතන traffic එන්නකොට ගොඩක් traffic generate වෙනකොට මේ හොඳ description දෙන්න මේකමදි. පුළුවන් නම් 100 words එකකින් හොඳ ලස්සන description හදලා ලියලා දාන්න. ඊට පස්සේ website links එක දාන්න. website එක නෑ නම් website එක හදාගන්න. ඒක මට මාව contact කරනම හදලා දෙන්න. of course ඒක මේ free නෙමෙයි. ඒකට එක ඕනේ ඔයාලට business ඔයගේ requirement අනුව මම ඔයාලට quotation දෙන්න. අනිත් එක මේ වගේ social media accounts උත් ඔයාලා මෙතන ඔයාලට connect කරන්න පුළුවන්. ඔයාගේ blogs මොනාර තියෙනවා නම් ඔයාලට මේ traffic එක generate කරන YouTube channel ඒක මේකේ Quora ඉඳලා lead generate කරන්න ඕන නම් මෙතන ඔයාලට add කරලා මෙතන Quora ඇතුලේ ඔයාලට traffic එක generate කරන්න පුළුවන්. so ඒක තමයි මේ Quora account එක create කරන ක්‍රමය and මේ Quora community එක grow කරන ක්‍රමය. so මේගොල්ලේ videos මම weekly දානවා. so මගේ channel එකට subscribe කරන්න. මගේ website එක බලන්න. මොනාරි assistant වුණාම දාන්න. මම මේ කියලා දෙන්නම්. අනිත් එක අනිත් next video එක මම හදලා දාන හොඳ information video එකක්. so යනවා දැන්ට goodbye. so see you for the next video. Thank you.